ඔබ සාදරයෙන් පිළිගන්නට ටෙක්නිකල් YouTube channel එකට අද මම ගෙනාවේ ඔයාලා ගෙදර ඇති මේ භාණ්ඩේ ඒ තමයි orange electric වල තියෙන trailing socket එක. ඒ කියන්නේ ඔයාලා දන්න plug plug ගන්නනේ. ඒ ඔයාලා සමහරට multi plug කියලාත් කියන මේකට plugs 3ක් 4ක් විතර ගන්න පුළුවන්. එතකොට මේකේ ඔයාලා plugs 4ක් ගෙසීමේ හැකියාවක් තියෙනවා. මේක ඕනෑම ගෙදරක සාමාන්‍ය දැන් තියෙනවා. orange එකේ බඩු කොහොමද ඉතාමත් ප්‍රසිද්ධ සහ විශ්වාසදායි භාණ්ඩ තියෙන්නේ ඒගොල්ලෝ විකුණන්නේ electric. ඉතින් මේක ඇත්තම මොකද ඔයාලට ස්විච් හතරක් ගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් powerful pitch එන්නේ නැහැ. මම ඔයාලට මුලින්ම guarantee එක දෙන්න. මේකේ කොහොමද ඔයාලට life time guarantee එකක් තියෙන. ඒ වගේම මේක කවදාවත් pitch එන්නේ නැහැ. දැන් මම විශ්වාසදායි දෙයක් කියන්න කිව්වේ මොකද අපේ ගෙදරට ඔක තියෙනවා. දැන් අවුරුදු 6කට 8කටත් ඉතර වෙනවා. ඕක ඔය අලුත් එක. ඒක මගේ කම්පියුටරේ වැඩවලට මට ඊට කලින් තව දෙකක් අරන් තිබ්බා. ඒ දෙක දැන් අවුරුදු 6ක් වෙන එකක් 8ක් වෙනවා. ඒත් තාමත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ප්ලග් හතරම පාවිච්චි කරන එක දිගට මට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒකනම් විශ්වාසදායි භාණ්ඩය තමයි orange එකේ විකුණන මේ trailing socket එක. මේක ඔයාලට red light එකක් පත් වෙනවා. ඔයාලට හොයා ගන්න පුළුවන් කරන්ට් එක එනවද නැද්ද. ඒ දේවල් ඔක්කොම ඔයාලට හඳුනාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ ගොඩක් performance වෙන්නේ දිගු කාලීන තාක්ෂණික ඇතුළත් කරලා තියෙන මේ ඉලෙක්ට්‍රික් සොකට් එක ඇත්තම ගොඩක් වාසිදායකයි. ඔයාලත් ගන්නවනම් මේ වගේ orange බඩු ගන්න ගොඩක් හොඳයි. මොකද එයාලගේ බාණ්ඩ ඇත්තම කිව්වොත් විශ්වාසදායි. අනිත් ලංකාවේ නිසා එක ගොඩක් හොඳයි. ඒක ප්‍රවුඩ්. ඒක අනිත් එක 3 core high quality සහ extra long extension cable එකක් තියෙන නිසා තමයි මෙච්චර ගොඩක් ආරක්ෂිත වෙන්නත් හේතුව. මොකද ඒ cable එක කවදත් උණු වෙන්නේ නැහැ. ගොඩක් ඝනකම් සහ ගොඩක් සවිශාල හයියක් තියෙන ගොඩක් හොඳ බාණ්ඩයක්. හොඳ වයරයක් තියෙනවා. ඒක නිසා ඉතින් කොහොමත් පිච් එන්නේ නැහැ. නැත්නම් සමහර වයරයක වට උණු වෙනවා. මොකද ගොඩක් පවර් දෙන නිසා ඒ පවර් ඔක්කොන්ට ඔරොත්තු දෙන විදිහට තමයි මේ වයරක උනත් හදලා තියෙන්නේ. ඒක තමයි ගොඩක්ම වාසිදායක දේ. මෙතනින් අපිට හඳුරා ගන්න පුළුවන්. මේක අපිට 2500ට අඩුවෙන් අපිට මේක ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ 2500 කියන එකනේ මම කියන්නේ ඊට වඩා අඩු ගාණක හොයා ගන්න පුළුවන්. ඔයාලට ඒක කඩවල වලට ගියාම ඔයාලට හඳුනා ගැනීම හැකියාවක් තියෙන මේ ගාණට තියෙනකල මොකද නිශ්චිත ගාණක් කියන්න බෑ. මොකද ගණන් උස් පහත් වෙනවා රටේ තත්ත්වෙත් එක්ක රටේ ආර්ථිකත් එක්ක. ඉතින් මේ වගේ අන්බොක්සින් සහ මේ වගේ බාණ්ඩ ඒව ගැන ඒ වගේම ඇප්ස් සල්ලි හොයන හැටි සහ YouTube එකේ අප්ඩේට්ස් නැත්නම් channel එක grow කරගන්න හැකියාවක් තියෙන වීඩියෝස් මම දිගටම දානවා. ඔයාලට කමගේ කලින් වීඩියෝස් උත් වල බැරි මේ හැකියාවක් තියෙනවා. ඉතින් මේක නිසා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න ලයික් ඇන් කමෙන්ට් එක ෂෙයාර් කරන සබ්ස්ක්‍රයිබ් කරන channel එක අදට සමගන්නවා. ඔබට ජය.